භීෂණේ නෑ කාටත් ආය මෙල්ල වෙන්නේ භීෂණේ. උඹට ආව පාරේ යන්න වෙන්නේ භීෂණේ. අපි පාරක් ගානේ නින්ද හෙව්වේ භීෂණේ. ලොපයිදි භීෂණේ. ආ ගාන්න සැරසෙන්නේ අපිටද කොල්ල වාලා දෙන්නේ බර දාලා ටොක්ක කොළුව අත ගාලා මං ඇවුලුවක් ගින්න තවත් දර දාලා ඕන හුඟක් වෙ දන්නේ මගේ ඌ මග දාලා සුදුස්සෝ වෙනයි කටුස්සෝ වෙනයි කරට අත දැම්මේ කැරට්ටු මැනගෙනයි වේදනාව හංගයි සුසුමයි සැනසුමයි පොඩ්ඩ මිස් වුණොත් යන්නේ ඇට මිදුළු ගලවන ගන්න කොල්ලෝ එකන හප්පලා උරිස් අවස්ථාවාදී ඇත්ත තියාන අතේ දුරින් ඔළුව දාලා සම්ප්‍රදාය වැම්මට පිටින් බලපන් අපි කවුද ගහන්න කලින් කාඩ් මදාවි හොඳම දේවල් ලැබුණෙම පමාවි ඕන මරාලයක් මහත් පිළිගත්තඩෝ හිනාවි දවසක පස විස වලටම මේ ශරීරය දිරාවි. ඕවර්ඩෝස් ඇවිදින්නේ ඇස් වහන් අවශ්‍ය වට්ටෝරු හෙටටත් පොඩි ගහන් අල්ලනවා මෝරු බොන බලේ උරන් කකා කට සෝරු බලයි දවල් තොරන් උදුරන්නේ බලේ පර්ස් වැවරම පුල් සුද්දයි වෙනස්ම ජවනිකා මෙහෙ වීරයෝ දුෂ්ටයි ප්‍රබන්ධ කතා නෙමෙයි ඩේලි ගිය රෝලයි බැස්සොත් එන්නේ පැත්ත කලබල කරෝලයි. ගහන්න කන පිට උඩ යට වෙන්න මාරු පුත්තලං අන්දියේ තෝසේ එක්ක සාම්බාරු අවදානම් රතේ නෑ අංක තාඩු 100ක් මීටර් ෂෝට් කට් ක්ෂණික වෙන්නේ මාරු වටේම කුණු ගොඩව හොයන්නේ අපේ රොඩ්ඩයි පැටලෙදි නඩුවක ළඟ ඉන්නේ පොඩ්ඩයි ඇත්ත ඇති සැටියෙන් කිව්වේ තව චුට්ටයි හප්ප ගත්තේ බලෙන් අහක යන කරත්තයි. වටුව සී මගේ ලොකේෂන් කෑ ගල්ල දන්නවා ඕනේ දෙයක් ගන්නට ඇඟට දාගන්න. අපායේ ඉඳන් ආවේ අපි. අපි. රැප් කෙරුවට හති උඹලට විපාක ලැබ කර්ම කිව්ව දේවල් අනුව ආයි වෙනස් වෙන්නේ නෑ. බලවන් දෙන්නේ අතුකල් පුර තනියම මගේ සංඛ්‍යාව හොයලා උඹ කියව පමණුව පොල් කවල ප්‍රාන්තේ මං අද කනුව කරත්තේ නැග්ගඩ පන්න පිටි වගල උඹලා දන්නේ නෑඩෝ මං ගැන තාම. තාම. විශ්වාසයි මට මාව නැත සම කළ හැකි උපමාව. නෑ මං ඇද නෑ මං කාගේවත්ම කකුලින්. සැප දැම්මඩෝ අපි හද පතුලින්. පතුලින්. නෑ මං දෙන්නේ මං යන්න ලකුණු අඩුවින්. එක පාර දැක්ක ගම වැදුනා පපුවින්. වගේ බැස්සම පිටියට කෝලි. සංගා බැට් කරා මම දැම්මා බෝලි. අපි දැක්කම පනි කෙල්ලෝ පෝලිං. පිට සක්වල නෙමෙයි හුතෝ සෝලි. ආ නවත්තන්න බැරි මගේ කට. ගේමක් නෑ මට. අපි දැඟලුවා මේක දැක්ක අසක් මුලක් නෑ ඇර අග. උඹ දැම්මොත් තග උඹට බාලගිරි දෝෂ හුතෝ අද. හුතෝ අද..